Hello guys, welcome back to Techno YouTube channel. ඉතින් අදත් තවත් අලුත් වීඩියෝ එකකින් HTML ගැන කරන playlist එකේ තවත් එක අලුත් වීඩියෝ එකකින් තමයි අදත් ඔයාලත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ hyperlinks ගැන. නැත්නම් අපි කොහොමද අපේ website එකේ තියෙන pages එකිනෙක link කරන්නේ. එහෙම නැත්නම් අපි කොහොමද වෙන link එකක් අපි හිතමු google.com එක අපේ website එකට එන කෙනෙකුට google.com එකට යන්න එතන ඉඳන් එක link එකක් අපි දාන්නේ කොහොමද කියන එක තමයි ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න හදන්නේ. ඉතින් hyperlink ගැන කතා කරනකොට ඒ කියන්නේ වචනයෙන්ම තේරෙනවා ඇති අපි තව තැනකට යන්න මොකක් හරි සම්බන්ධතාවයක් ගොඩනගනවා තමයි කියන්නේ අපි අපිට එක තැනක ඉඳන් තව තැනකට යන්න අපිට ඕන කරන මොකක් හරි connection එකක් කියන්නේ අපිට මොකක් හරි සම්බන්ධතාවයක් ඕනේ. ඉතින් මේක හදන්න තමයි මෙන්න මේ hyperlink කියන එක අපි පාවිච්චි කරන්නේ. අපි හිතමුකෝ අපිට google.com එකට යන්න ඕන කියලා. අපි හිතමු දැනට මගේ වෙබ්සයිට් එක උඩ මේ විදිහට එකක් තියෙනවා. මේක තිබුණාට වැඩක් නැහැ. මට google.com එකට යන්න ඕන මගේ වෙබ්සයිට් එකේ link එකක් through. ඒ කියන්නේ මගේ වෙබ්සයිට් එකේ තියෙන link එකක් උඩ click කරලා මට යන්න ඕන google.com කියන වෙබ්සයිට් එකට. ඉතින් මම මෙතනින් පොඩ්ඩක් ගිහිල්ලා google.com කියලා මේ විදිහට search කරගන්නවා. google.com කියලා අරගෙන මම මෙතනින් මෙන්න මේ link එක ගන්නවා. මෙන්න මේ link එක දැනට මම copy කරගන්නම්. මම මෙතනදී type කරනවා href මෙතනදී a කියන එකේ තේරුම වෙන මේ a කියන එකේ තේරුම තමයි anchor කියන එක. href කියලා කියන්නේ මේ reference එක කොහෙද තියෙන්නේ කියන එක. මේ anchor tag එකේ reference කියන්නේ මෙයා යන්න ඕන තැන තමයි වෙන මේ href කියන attribute එක ඇතුළට අපි දෙන්න ඕන. එතකොට මෙතනදී anchor tag එක මම මෙතනින් close කරගෙන දෙනවා. මම මේ anchor tag එක මැද මම මෙතන google කියලා මෙන්න මේ විදිහට type කරනවා. මම මේ විදිහට google කියලා type කළා. මම මේ වගේ ෆයිල් එක මේ විදිහට save කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ පැත්තෙන් automatically google කියලා එකක් update වුණා. මේක හරියට link එකක්. ඒ කියන්නේ දැන් මගේ website එකේ කොහෙට හරි ගිහලා මම නිකන් click කරාට මගේ mouse cursor එක විතරයි මේ වගේ විදිහට පෙන්වන්නේ. ඉතින් මට click කරලා තව තැනකට යන්න බෑ. හැබැයි මේ google කියන කුඩට ගියපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මගේ අතක් වගේ එකක් පෙන්වන්නේ. mouse cursor එක අතක් විදිහට change වෙලා තියෙනවා. ඉතින් මම මේ කුඩ මේ විදිහට click කරපුවම මෙයා මොකද කරන්නේ? මෙයා කොහෙට redirect කරනවා. ඉතින් ඔයාලා මෙතන ඇවිල්ලා මේක බැලුවොත් එහෙම මෙතන මම මෙතන full screen එක කරනවා. මම මේ විදිහට click කරොත් එහෙම ඔයාලට පේනවා ඉතින් මේ page එක refresh වෙලා එයා check කරලා බලනකොට කොහෙටවත් යන්න පුළුවන්ද කියන එක. ඉතින් මෙතනදී තාම මම මේ hyper href එක ඇතුළට මෙන්න මේ href එක ඇතුළට කිසිම location එකක් දීලා නැහැ. මම දැන් මෙතනට ඇවිල්ලා මේ location එක විතර දෙනවා https://www.google.com කියන එක paste කරනවා. මේ විදිහට paste කළා මම මේක මෙතනින් save කරලා මේ page එක කතාව මෙන්න මේ විදිහට refresh කරනවා. දැන් මම මෙතන ඇවිල්ලා google.com කියන කොට click කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙයා google.com කියන website එක අරගෙන google.com කියන search engine එක ඇතුළට අපිව අරගෙන යනවා. මම මේ ආයෙ back කරලා මගේ website එකට ඇවිල්ලා මම ආයෙමත් සරා මේ විදිහට click කරනවා. මේ විදිහට click කරපුවම එයා මාව අරගෙන යනවා google.com කියන search engine එක ඇතුළට. දැන් මාව අරගෙන යනවා. ඒ කියන්නේ මාව එක තැනක ඉඳන් කියන්නේ එක page එකක ඉඳන් තව page එකකට අරගෙන යන්න තමයි මෙන්න මේ ahref නැත්නම් anchor hypertext නැත්නම් hyperlink කියන එක අපි පාවිච්චි කරන්නේ. මෙතනදී anchor tag එකක් open කරලා ඊට පස්සේ href අපිට යන්න ඕන කරන මේ reference තියෙන source එක අපි මෙතනට දෙනවා. ඊට පස්සේ අපිට කැමති නම මෙතනට දෙන්න පුළුවන්. ඉතින් මට මෙතනට google කියන එකට දෙන්න පුළුවන් abcd කියලා වුණත් මෙතනදී මම මේක මේ විදිහට save කරොත් එහෙනම් මේක ඔයාලට පේන්න ඇති මෙතන abcd කියලා වෙනස් වුණා. මම මේ abcd කියන එක උඩ click කරොත් එහෙනම් ඒත් මෙයා අරගෙන යන්නේ අපිව google.com කියන එක ඇතුළට. ඉතින් අපිට මෙතන මැදට කැමති නමක් දෙන්න පුළුවන්. මෙතන මම google කියලාම හදා ගන්න. google එකේ ඉඳන් අපිට කැමති තැනකට අරගෙන යන්න පුළුවන්. මෙන්න මේ විදිහට link එකක් අපි මෙයාට දුන්නාට පස්සේ ඉතින් මේක absolute link එකක් කියලා කියනවා. මොකද මෙයා අපිව අරගෙන යන්නේ google.com එකේ මේ වගේ ඒවට කියනවා අපි absolute link කියලා. ඉතින් අපි ඊළඟ කතා කරමු relative link එකක් කියන්නේ අපේ මේ website එක අපිට අරගෙන යන්න ඕන මේ අපේ මේ page එක ඇතුළෙම මේ කියන්නේ මේ folder එක ඇතුළෙම තියෙන තව site එකකට අරගෙන යන්න ඕන නම් අපි මේකට relative කියලා කියනවා. ඒ කියන්නේ යාට relative link එකක් විදිහට අපි කියන්නේ. ඉතින් මම මෙතනදී href කියන එක ආයෙමස්තර මේ විදිහට port කරගන්නම්. automatically මේක generate වුණා. VS code එක පාවිච්චි කරනවා මේක automatically generate වෙයි. මෙතනදී href කියන එක මම මේ විදිහට හදාගත්තා. ඊට පස්සේ මම මේකේ මෙතනින් type කරන්නම් මම මෙතනදී content.html කියන එක ඇතුළට මට යන්න ඕන කියලා හිතමුකෝ. අපි මෙතනදී hyperlink කියන එක මම මෙතනට එනවා. මම මෙතන ඇවිල්ලා content කියලා මම මෙතන type කරනවා. content කියලා type කළා මම මේක මේ විදිහට save කරනවා. ඔයාලට පේනවා ඉතින් මෙතන content කියලා අලුතෙන් තව link එකක් open වුණා. මම මෙතන පොඩි br tag එකක් දාගන්න. එතකොට මේක පල්ලෙහාට වෙලා පෙන්නයි. මම save කරුවොත් ඔයාලට පේනවා ඉතින් මෙතන content කියලා එකක් අලුතෙන් මේ විදිහට හැදුණා. හැබැයි මම මේක උඩ click කරා කියලා මාව කොහාටවත් අරගෙන එන්නේ නැහැ. මම මෙන්න මේක ඇතුළට ඇවිල්ලා මම කියනවා මාව අරගෙන content
content.html කියන ෆයිල් එකට මාව අරන් යන්න කියන එක මම මේකේ href කියන්නේ reference එක විදිහට මේ anchor tag එකේ reference link එක විදිහට contact.html කියන එක දෙනවා. මම මේක දීලා මේ විදිහට save කරනවා. save කරලා මම මේ contact කියන උඩ click කරපුවම ඔයාලට පේනවා ඇති contact content.page content page කියන එක ඇතුළට මාව අරගෙන ගියා. මම මේ විදිහට back වෙලා my home page එකේ ඉඳන් මම ආයෙ මාසරයක් content කියන කොට ක්ලික් කරනවා. content කියන කොට ක්ලික් කරපුවම දැන් මෙයා මේ content එක ඇතුළට අපිව අරගෙන යනවා. ඉතින් මට පුළුවන් මේ content එකට ගිහිල්ලා ඕන නම් මෙතනටත් go back කියලා එකක් දෙන්න. එතකොට මට මේක hyperlink.html කියලා href එක ඇතුලේ මට type කරන්න පුළුවන්. මේ විදිහට hyperlink.html කියලා එකක් දීලා මම මේක go back කියලා මේ විදිහට දෙනවා. ඒ කියන්නේ මම ආයෙ මාසරයක් මෙන්න මේ link එකට අරගෙන යනවා. sorry. මෙන්න මේ link එකට අරන් එන්න කියන එක. මම මෙතනදී ඇවිල්ලා මේ විදිහට ඇවිල්ලා මම මෙතන මේ go back කියන කොට ක්ලික් කරපුවම මාව ආයෙ මාසරයක් මෙන්න මේ විදිහට පිටිපස්සට අරගෙන එනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් මට ඔයාලත් එක්ක කතා කරන්න ඕනේ hyperlinks ගැන. ඉතින් මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. හැමෝටම good luck. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.